ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති හිටපු පොලිස් මාධ්‍ය ප්‍රකාශක අජිත් රෝහණ මහතාට කොවිඩ් වෛරසය වැළඳුණු බව රටම දන්න කතාවක්. කොහොම වුණත් අජිත් රෝහණගේ කියලා ව්‍යාජ ඡායාරූපයක් ඔය අතරේ මූණු පොතේ හුවමාරුණා. තව බොහෝ දෙනෙක් ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයා ගැන විවිධ අසත්‍ය දොරතුරු මුහුණු පොතේ පළ කරලා තියෙන අයුරුත් දැනගන්නට ලැබුණා. කොහොම හරි හිරු මාධ්‍ය ජාලය හිටපු පොලිස් මාධ්‍ය ප්‍රකාශක තුමාව සම්බන්ධ කරගෙන ඔහුගේ අලුත්ම දොරතුරු විමසා සිටියා. මේ ඔහු එහිදී පැවසු අදහසුයි. දැන් මට හොඳයි. තව දවස් දෙක තුනකින් යන්න පුළුවන්. මට අමාරුයි කියලා වෙන කෙනෙක්ගේ ෆොටෝ එකක් දාලා හැබැයි හැමෝම වගේ මට හොඳ කියලා ඉක්මන් සුව වෙන්න කියලා දාලා තිබ්බා. ඒකට සතුටුයි. තව දවස් 3-4කින් හොඳටම සුව වෙලා රෝහලෙන් පිට වෙන්න පුළුවන්. ඉතින් අපිත් පොලිස් මාධ්‍ය ප්‍රකාශකතුමාට මනින්ම නිරෝගී සුවය ලැබේවායි ප්‍රාර්ථනා කරනවා. ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා.